දොළු කන්න. මෙතනින් තමයි යන්න තියෙන්නේ. ගල පාවුලට ගියපුවාම කිලෝමීටර් 1.5 ගොඩ එන්න තියෙනවා. ඒ ගොඩ වෙලා යන්න ඕන ගල් ගුහාවට. ගල් ගුහාවේ නතර වෙලා පහුසලා තමයි ඇවිදින්න පුළුවන්. ඇවිදලා මේ බලා හදාගෙන එන්න පුළුවන්.
මට ඒ කාලේදී අවුරුදු 18ක් වගේ ඇති. මේ දන්න කාලේ මේ ගල් කණු ඔක්කොම කෙලින් තිබිච්ච කණු. ඔතන කණු 6ක් තිබුණා. අතන කණු 4ක් තිබුණා. මෙතන කණු 2ක් තිබුණා. මේ මෑතකදී තමයි දැන් මේ කණු ඔක්කොම පෙරලා තියෙන්නේ. නැත්තම් මෙතන හොඳ ලස්සන තිබිච්ච තැනක් මෙතන. බඩේතරයි. මේ හරියද මාලිගාව තිබුණේ? මෙතන තමයි තිබුණේ. මෙතන මාලිගාවට වතුර ආපු මේ පීල්ලක් තියෙනවා මෙතන උඩ පැත්තේ. තනිකර පීටි ගලේ කොටලා මේ පීල්ල. ඒ ආවට මේ පරිසරයේ හොඳ ලස්සනට තිබුණා ඒක. දැන් තමයි කැලෑ වැදිලා නම් මලන් වෙලාව සවුත් වෙලා තියෙන්නේ.